හොඳයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ බොහොම කෙටි වීඩියෝ එකක් විදිහට මම කතා කරන්නේ මේ කොහොමද මේක ප්‍රොමෝට් කරගන්න කියලා. මේක ප්‍රොමෝට් කරගන්න හැටි හරිම ලේසියි. අපි පාවිච්චි කරන්නේ TikTok එකයි Pinterest එක කියන platform දෙක තමයි පාවිච්චි කරන්නේ. අපි මේ platform දෙකෙන් පස්සේ මේ දෙක ගැන කතා කරලා අපි ඊළඟට කතා කරමු මේකට alternatives. ඒ කියන්නේ Gumroad එකට අමතරව මේ දේ කරන්න පුළුවන් තව platform මොනවද කියලා අපි පොඩ්ඩක් කතා කරමු. හරිද? ඉතින් මේ ඔයගොල්ලෝ හැමෝම දන්නවා TikTok එක. ඉතින් TikTok එකේ account එකක් හදාගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ store එකේ නමින් account එකක් හදාගෙන ඔයාලට වීඩියෝ දාන්න පුළුවන්. වීඩියෝ දානකොට ඔයාලා මේ platforms වල ඒ කියන්නේ මේ අපි හිතමු AliExpress එකේ ඊට පස්සේ Etsy එකේ තියෙන වීඩියෝස් ඔයාලට download කරලා ගන්න පුළුවන්. ඒ වගේම Amazon එකේ තියෙන වීඩියෝස් පවා ඔයාලට download කරලා ගන්න පුළුවන්. මේ දේවල් වලට. ඉතින් සමහර වෙලාවට ඔයාලට අවශ්‍ය නම් ඔයාලට පුළුවන් YouTube එකේ තියෙන වීඩියෝ ක්ලිප්ස් උනත් එඩිට් කරලා කෑලි කපලා මේ කැමති විදිහට හදලා TikTok එකේ දානකොට දැන් අර සයිස් එකේ ප්‍රශ්නයක් එනවනේ. ඒක නිසා ඔයගොල්ලෝ පොඩි ඇනිමේෂන් එකක් දාගන්න. දැන් අපි මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් නිකන් එක වීඩියෝ එකක් කරන විදිය විතරක්. අපි TikTok වීඩියෝ කියලා සර්ච් කරගෙන මෙන්න මෙහෙම blank document එකක් open කරගන්න. මට පොඩ්ඩක් demonstrate කරන්න ඕන වෙන්නේ මම මේක නිසා මම GIF එකක් පෙන්නනවා මේ download කරගන්නපු කලින් මේක GIF එකක් GIF එකක්. ඉතින් මේක ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙහෙම හරව ගන්න. හරිද? මොකද බලන්න ඕන මනුස්සයා ඒක මේ අරමම තියෙන්න ඕන කියලා නීතියක් නැහැ මේ කෙලින් අතරම. ඔයාලට පුළුවන් මේක මෙන්න මේ විදිහට හදා ගන්න. හරිද? adjust කරලා ඔයාලට කැමති විදිහකට මේක හදා ගන්න පුළුවන්කම තියෙනවා. දාලා දැන් ඔයගොල්ලෝ වීඩියෝ එක පටන් ගන්නකොටම ඔයගොල්ලන්ට පුළුවන් මේ ඩිස්ප්ලේ එක රොටේට් කරන්න කියන මේ එක දෙන්න. මෙන්න මේ විදිහට. මෙන්න මෙහෙම වීඩියෝ එක පටන් ගන්නකොටම පටන් ගන්න ස්ලයිඩ් එකේ ඔයාලට දාන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක කරකවන්න කියලා කියන එක මේව කරන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟ ටක් ගාලා මේක තප්පර දෙකෙන් කරකවන්න කියන එක පෙවුණා. ඊට පස්සේ ඊළඟ සීන් එකට ගියා. එහෙම සීන් ටික හදා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේක හරි ලේසියි. බලන්න ඕන මනුස්සයා ටක් ගාලා කරකවලා බලනවා මෙහෙම කරකවන්න කියන අයිකන් එක දැක්කම බලනවා. ඉතින් ටිකක් දිග වීඩියෝස් නේ දාන්නේ විනාඩිය දෙකේ. විනාඩි හෝ විනාඩියට අඩු වගේ වීඩියෝස් දාන්නේ. ඉතින් මේ කිසි ප්‍රශ්නයක් නැතුව ඔයගොල්ලන්ට ඒ සයිසස් මේ වලින්ම ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරගන්න පුළුවන් මේ අයිකන් එකත් එක්ක. TikTok එකේ දානකොට ඔයගොල්ලෝ මේ ඔයාලගේ මේ ස්ටෝර් එකේ නමින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ඔයාලගේ බිස්නස් එකේ නමින් ඔයගොල්ලන්ට පුළුවන් TikTok account එකක් හදාගන්න. ඔයාලට බිස්නස් account එකක් හදාගන්න පුළුවන්. කියන්නේ create account එකක් හදාගන්න පුළුවන්. එහම හදාගෙන ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරගෙන යන්නත් පුළුවන්. ඔයාලට personal account එකේ යන්නත් පුළුවන්. ඔයාගේ bio එකේ link එක දාලා යන්න එහෙම පුළුවන්. එහෙම ගැටලුවක් නැහැ. ඉතින් මේ ඔයාට මේක මේ ඕගනික් ට්‍රැෆික් එකක් නේ මේක ජෙනරේට් වෙන්නේ. මේකේ ලෝකේ තියෙන මේ විශිෂ්ටතම ගණේ ඕගනිකලි සෝෂල් මීඩියා එකක් ඇතුළට ට්‍රැෆික් එක ඩ්‍රයිව් කරන ඇල්ගොරිදම් එක තියෙන්නේ TikTok එකට. හරිද? Facebook එකටවත් වෙන කොහෙටවත් මොකකටවත් නැහැ. ඉතින් ඒක පාවිච්චි කරන්න ඔයාට දවසකට ඔයාට හරියට ඔයා කරොත් හරියට මොනවාද ටැග්ස් ටික දාලා හරියට ක්වොලිටි ඔඩියෝ එකත් එක්ක ක්ලියර් වීඩියෝස් එක ඒව කරොත් එහෙම ඔයගොල්ලන්ට මේ මහ ලොකු දෙයක් වෙන්නේ නැහැ. කියන්නේ අමාරු දෙයක් වෙන්නේ නැහැ මේක. හරිද? හරි. එතකොට මේ ඒ වීඩියෝ එකම ඔයාට වෝටර්මාක් එක නැතුව ඩවුන්ලෝඩ් කරලා හරි අතන දැන් Canva එකේ හදනවා නම් ඒ වීඩියෝ එක කොපි කරලා අරගෙන ඔයාලට පුළුවන් Pinterest එකට ගිහිල්ලත් මේ අප්ලෝඩ් කරගන්න පුළුවන්. හරිද? ඉතින් Pinterest එක ගැන මම ගොඩක් මේ දේවල් ගැඹුරට කතා කරන්න යන්නේ නැහැ. මොකද මේ ඒක ගැන වෙනම කියන්න ඕන. මම හිතලා බලලා Pinterest එක ගැන මේව එකක් කරන්න. මේ වීඩියෝ එකක් මොකද ඕන තරම් Pinterest එක ගැන වීඩියෝස් තියෙනවා ඉන්ටර්නෙට් එකේ. මේ ඉතින් ඒවෙන් බලා ගන්නත් පුළුවන් ඕගොල්ලොන්ට. ඉතින් මගේ වෙනම ටැක්ටික්ස් වගේක් තියෙනවා මම විතරක් පාවිච්චි කරන. ඒ කියන්නේ මට වෙන් වෙච්ච ටිකක්. කියන්නේ මම හදාගත්තු ටිකක් තියෙනවා. වෙනම මේ ඒවා බලමු අපි අතා කාලේ තතා අයුරින් මේ ඉස්සරහට දෙමු. දැන් මේක දුන්නා වගේ දෙමු ඉස්සරහට දෙන්නම්. මේ බලලා කල්පනා කරලා බලලා දෙන්නම්. කල්පනා කරලා බලලා කියලා කියන්නේ මම ඉතින් මේ විවිධ දේවල් කල්පනා කරන ඕගොල්ලන්ට පේන ඉසව්ව සහ නොපෙනෙන ඉසව්ව දෙකම කල්පනා කරනවා. ඉතින් මේ දෙකේ කන්ටෙන්ට් හොඳට ක්‍රියේට් කරගන්න TikTok ගැන ඉගෙන ගන්න ඕන නම් අන්න වීඩියෝ එකක් දාලා තියෙනවා. මේ සම්පූර්ණ සිංහල ටියුටෝරියල් එකක් මේ දාලා තියෙනවා මේ channel එකේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් TikTok ගැන සම්පූර්ණ සියලුම දේ තියෙනවා ඒක ඇතුලේ.
හරිද? ඉතින් මේ TikTok එකේ foreign countries target කරන විදි කීපයක් කියලා ඇති. ඉතින් ඒවට අමතරව තව අය ටාගට් කරනවා සිම් එකක් අරගෙන එහෙම දානවා. ඒවට වඩා මම අර කියන ක්‍රම ටික බොහොම සාර්ථකයි. සාමාන්‍යයෙන් වීඩියෝ 20ක් 30ක් දානකොට ඔයාගේ කන්ටෙන්ට් එක ඇල්ගොරිතම් එක සලකා බලලා ඒක ෆෝවර්ඩ් කරන්න ඕනේ. ඒකම නැත්තම් ඒක පෙන්වන්න ඕන ඔඩියන්ස් එක ඇල්ගොරිතම් එකම තීරණය කරනවා. ඉතින් ඔයාට ඒ අදාළ ඔඩියන්ස් එකට සමහරවිට ඔයාට ඒ අදාළ ඔඩියන්ස් එකට ටාගට් වෙන්න ඕන විදිහේ දේවල් දැම්මනම් හැෂ්ටැග් වලින් ඊට පස්සේ අර ස්ටිකර්ස් වලින් එහෙම ඒ රට දැම්මනම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ අදාළ දෙයට ඇල්ගොරිතම් එක විසින් ටාගට් කරවන්න. ඒක වීඩියෝ 10ක් 20ක් යනකොට ඔටෝමැටිකලිම ටාගට් වෙනවා. ඉතින් හැමතිස්සෙම අප්ලෝඩ් කරන්න ඔයාගේ හැම ප්‍රොඩක්ට් එකක්ම මේකට එක ප්‍රොඩක්ට් එකක් ගැන තියෙන වීඩියෝස් දෙක තුනක් කර හොයාගෙන එම අප්ලෝඩ් කරන්න ප්‍රශ්නයක් නැහැ. හරි? ඔයාලට මේ Pinterest එකෙත් මේක ඒ විදිහට මේව කරන්න පුළුවන්. ඉතින් හොඳ ටයිටල් එකක් දාලා ඊට පස්සේ ඔයාලගේ ලින්ක් එක දාලා ඔයාලගේ Google site එකේ ලින්ක් එක එහෙම දාලා ඔයගොල්ලන්ට පුළුවන් මේ කිසි ප්‍රශ්නයක් නැතුව ඒ වැඩේ කරගෙන යන්න. ඉතින් අරකම අනිත් පැත්තට අප්ලෝඩ් කරන්න Pinterest එකේ ඔයාලට හොඳ මේකක් කරන. හැබැයි ලොකුවටම දැන් මේවට මේ දැන් අපි ඉලෙක්ට්‍රොනික අයිටම්ස් වගේ දේවල් වලට ෆිසිකල් අයිටම්ස් ඒ වගේ දේවල් තියෙනවනේ. ඒවට ඔය ආර්ට් ඩිසයින් ඒවට අමතර අනිත් ඒවා තියෙනවනේ. ඒවට ලොකු සේල් එකක් මේ ගන්න පුළුවන් TikTok එකෙන් Pinterest එකට වඩා. Pinterest එකේ නැත්තේ නෑ. Pinterest එකේ ගන්න පුළුවන්. Pinterest එකේ මිලියන ගාණක් ඉන්නවා. කරන්න පුළුවන්. මොකද ඒකට වෙනම ටැක්ටික්ස් ටිකක් ඉගෙන ගන්න ඕන ඕගොල්ලෝ. ඒව ඔය YouTube එකේ උනත් බලලා ඉගෙන ගන්න පුළුවන්. මේ අර කිව්වාගේ ඉස්සරහට බලමු කොහොමද ඒවට ටික කරන්න කියලා. ඉතින් ප්‍රොමෝට් කරන්නේ TikTok එකෙන් තමයි ෆ්‍රීලි. ඔයාලට මම තව දෙයක් සජෙස්ට් කරන්නම්. ඔයාලගේ Google site එකට Facebook page එකක්, Instagram එකක් එහෙම හදාගන්න මේකත් එක්ක. ඒකෙත් අප්ලෝඩ් කරන්න. ඒකට hashtags එහෙම දාලා මේව කරන්න. ඒක ඕගනිකලි හිමීට මේ මිනිස්සු ටික රීච් වෙන්න අරින්න ඒකට. එම මේව කරගන්න ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ප්‍රොඩක්ට්ස් ගිහිල්ලා එක එක ගෲප් වල ගිහිල්ලා අහලා එක නම් මට එච්චරම රෙකමන්ඩ් කරන්න බෑ. මොකද ගෲප් වලට ප්‍රොඩක්ට්ස් දානකොට ඒක වෙනම මේ පොඩි ස්ට්‍රැටජියක් තියෙන කාලයක් තිස්සේ ගෲප් එකත් එක්ක ඉඳලා එහෙම ගොඩක් වැඩ තියෙනවා. මේ ගෲප් එකක් එක්ක මේ වැඩ කරනකොට Facebook එකේ වුණා. හරිද? ඒ ඔයාලට හොඳ ලේසිම දේ තමයි TikTok එක. TikTok එක කියලා කියන්නේ ඔයාලට අද පටන් ගන්න කෙනාට වුණත් මිලියන ගානක ට්‍රැෆික් available. මේක මේ ඔක්කොම සිද්ධ වෙන දේවල්, කරන්න පුළුවන් දේවල්, ප්‍රැක්ටිකලි වෙන දේවල් නිසා තමයි ඔයගොල්ලොන්ට මේ කියලා දෙන්නේ. හරි? දැන් කට්ටියට ප්‍රශ්න ඇති. තව මම platform වගේක් කිව්වා. ඔයාලට දැන් අර මේකේ විකුණන්න බැරි දේවල් තියෙනවනේ. මොනවාද ඔය hemp oil අනම්මනම් ඒව විකුණන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ equid වගේ එකකට ගිහිල්ලා register වෙන්න. Shopify වගේ ඒවා ගොඩක් ගණන් equid එකේ මේ free දෙනවා ඔයගොල්ලොන්ට. මේ හැබැයි listing 10යි දෙන්නේ free. හරිද? free plan forever listing 10යි දෙන්නේ. ඒ වගේම මේ එක මේ පොඩි restrictions වගේකුත් තියෙනවා. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති free plan එකේ මේවා වගේ නැහැ. හරිද? ඔයාලට ගොඩක් options ඕන නම් ඔයගොල්ලන්ට අර ලොකු plan එකක් සල්ලි දීලා ගන්න ඕන. හරිද? මේකක් equid එක. අනිත් එක මෙන්න මේක furl කියන එක. මේකත් අර වගේම තමයි. මේ ඒ වගේම දෙයක් මේ pricing වලට එහෙම ගිහිල්ලා බලා ගන්න පුළුවන්. 1% of each sales goes furly. මුකුත් නැහැ කතන්දරේ. කෙලින්ම 1% විතරයි charge කරන්නේ. මේ මට පොඩ්ඩක් සෙම මේ හැමතිස්සෙම මේ කැස්ස වගේ එනවා. මේක එච්චර ගණන් ගන්නවා. මම පොඩ්ඩක් පුෂ් කර තමයි මේක කරන්නේ. ඊට පස්සේ මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. මම මේ ලිස්ට් එකේම මේවා ටික මොනවාද URL ටික මම දාන්නම් මගේ group එකේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ Telegram group එකේ. ඊට පස්සේ මේක තියෙන අවුල් එකද කොයිද? send අවුල් තියෙනවා. ඊට පස්සේ මේක තියෙනවා. ඊට පස්සේ මේක තමයි මම කවර ප්‍රසිද්ධ මේක. හරිද? ප්‍රසිද්ධ එක මේ ප්‍රසිද්ධ කියන්නේ අර Gumroad එක තරම් ප්‍රසිද්ධ නෑ. උනාට මේක ගොඩක් ප්‍රසිද්ධයි. ඉතින් මේකෙත් pricing වලට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් free. හරිද? මේවා මුකුත් ඕනේ නෑ. හරිද? මේ transaction fee එකෙන් විතරයි වෙනස් වෙන්නේ. මේකේ transaction fee එක 5% ගන්නවා. මේකේ 2%. Gumroad එකෙත් transaction fee එක මේ 5%. හරිද? මේකෙත් තියෙනවා මේ වගේ packages ටිකක්. ඉතින් වැඩක් නෑ. මේ packages purchase කරලා 100% දෙන්න. ඊට වඩා හොඳයි මේ $99ක් ගෙනට වඩා 100% දෙන්න. ඔක්කොම features හම්බ වෙනවා ඔයගොල්ලන්ට මේ 100% ගෙවුවට. හරිද? Gumroad එකේ Payhip එකේ payment gateways PayPal and Stripe. හරිද? ඉතින් මේ හරි මේ සරලයි. ඉතින් ඒක නිසා
ඊට පස්සේ තව එකක් තියෙනවා මෙන්න මේක. හරිද? Shopee. හරිද? Shopee කියන එක. ඉතින් ඒකත් ওই වගේම එකක් තමයි. හරිද? ඉතින් ඔය platform ටික ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් digital දෙයක් මොන හරි විකුණනවා නම් digital product එකක් මොන හරි මේ විකුණන idea එකක් තියෙනවා නම් ඒවා මෙන්න මේකෙන් download කරන්න පුළුවන්. මෙන්න මේ offer එක ගන්න. මේ තියෙන get unlimited access to all for $1. මේවා ඇත්තටම මේ සමහරක් වෙබ්සයිට්ස් අපි පෙන්වුවේ නැහැ. ගොඩක් අය දන්නේ නැහැ සමහරක් වෙබ්සයිට්ස්. අපි ඒවා ඉස්සර පෙන්වුවේ නැහැ. මොකද මේ අර සෙමිනාර්ස් එහෙම කරානේ ඩිජිටල් මාකටිංగ్ සෙමිනාර්ස් එක නිසා පෙන්වුවේ නැහැ. දැන් ඇත්තටම මේ කරන්නේ නැති නිසා ඔක්කොම ටික පෙන්නනවා. ඉතින් මට වැඩක් නැහැ. මේ නිකන් හංගන්තය ඉඳලා තේරුමක් නැහැ. මිනිස්සුන්ට වැඩක් වෙනවනේ කියලා හිතලා මේවා ඔක්කොම ඉතින් පෙන්නනවා. ඉතින් මේ දේවල් කරන්න මේ Google site එක ගැන ඔයගොල්ලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න කලින් මේ වීඩියෝස් ඔක්කොම ටික බලන්න. හරිද? සියලු දේ බලලා ඉවර වෙලා ඊට පස්සේ ඔයාට පුළුවන් මේ Gumroad එකට ගිහිල්ලා මේ දේ හදලා පොඩ්ඩක් චෙක් කරලා ටෙස්ට් කරලා මේවා කරලා ඔයගොල්ලන්ට මේ කරන්න. Gumroad එකේ තව දෙයක් තියෙනවා ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕන. මේ Gumroad එකේ ප්‍රොඩක්ට් රිපෝට් කරන්න ගොඩක් අමාරුයි. හරිද? ප්‍රොඩක්ට් එකක් අපි හිතමු දැන් ඔයාගේ මොකක් හරි ප්‍රොඩක්ට් එකක් තියෙනවා කියලා. ඒක රිපෝට් කරන්න ඔප්ෂන් එකක් තියෙනවා හැම එකෙම. රිපෝට් කරාට ඒක රිපෝට් වෙන්නේ නැහැ ලේසියට. ඒ කියන්නේ ඒක ඒගොල්ලෝ බලනවා. ඒගොල්ලෝ බලනවා මොකද ඒගොල්ලෝ අප්‍රූව් කරලානේ තියෙන්නේ. ඒගොල්ලෝ අප්‍රූව් කළා නිසා ආයි එළියෙන් ඇවිල්ලා එහෙම රිපෝට් කරන්න ලේසියට හම්බෙන්නේ නැහැ. අනික තව දෙයක් තියෙනවා. මේ Gumroad එකෙන් එන සල්ලි හරිද? මට මතක නැහැ පළවෙනි සේල්ස් 10 යනකම් Gumroad එකේ මේ රිලීස් කරන්න නැති කතාවක් ඒ දවස්වල තිබුණා. තාම ඒක තියෙනවද කියලා මම දන්නේ නැහැ. Payhip එකෙත් ඕක තිබුණා. ඒවා මම දන්නේ නැහැ තාම තියෙනවද කියලා. මොකද අපි පටන් අරගෙන ওই වැඩේ කරන්න ගොඩක් කල්නේ. දැන් ওই ඔප්ෂන්ස් මොනවද කින්ද මන්ද මම දන්නේ නැහැ. ඉතින් මේ මට හොයන්නත් බැරි වුණා ඇත්තටම මේකේ මේකේ සේල්ස් යන විදිය ඇත්තටම හොයන්න බැරි වුණා. මේ මොකද එක විදිහට එනවනේ අපිට පේමන්ට්ස් එක තැන්වල. එහෙම ස්පෙસિෆයි කරලා ඇත්තටම බලන්න බැරි වුණා. මේ මොකද මේකේ ඩොලර් 3 කෑලිනේ එන්නේ. මේ ඒක නිසා ටිකක් ලොකු පේමන්ට්ස් එනේවට මේ අපි වෙනම ફોකස් එක දෙන නිසා චර ලොකුවට හොයන්න බලන්න බැරි වුණා. මේකේ කීයක් හෝල්ඩ් වෙනවද? මේකේ කීයටද යන්නේ? කින්ද මන්ද එහෙම මොකද මේක අලුත් account එක. පරණ accounts නම් තියෙනවා. ඒ accounts දැන් පාවිච්චි කරන්නේ නැහැ. මේ ඉතින් මේකේ අර මේ වැඩේ කරගෙන යනකොට ඔයාගේ මේ ෆන්ඩ් එක ඒ කියන්නේ මේ අර අපි කියන්නේ Gumroad එකයි PayPal එක අතර තියෙන සහසම්බන්ධතාවය නිසා PayPal එකෙන් මේක හිර කරනවා වගේ වැඩ තියෙන්නේ. ඒ වගේව කෙරෙන්නේ නැහැ. හරිද? ඒ වගේ එකක් කෙරෙන්නේ නැහැ. PayPal එකයි Gumroad එකයි අතරේ ලොකු සහසම්බන්ධතාවයක් නැහැ. හරිද? සාමාන්‍ය සම්බන්ධතාවය මොකක් හරි පොඩි දෙයක් ඇති. ඒ වුණාට මේ එහෙම ලොකු අන්ඩර්ස්ටෑන්ඩින් එකක් නැහැ. අරක මේක මෙහෙම කියලා එහෙම එකක් නැහැ. හරිද? ඉතින් රිෆන්ඩ් එකක් කරනවා නම් ගොඩක් වෙලාවට Gumroad එකේ ඔප්ෂන් එකක් දීලත් නැහැ. PayPal එකෙන්ම තමයි රිෆන්ඩ් කරගන්න වෙන්නේ කස්ටමර්ට. හරිද? ඉතින් මේ ඔයාට Stripe එකක් ගත්තොත් ඒ ඔප්ෂන් එක පොඩ්ඩක් වෙනස් වෙනවා. හරි. ඉතින් ඒක නිසා මේක Gumroad Payhip එක පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. Payhip එක හරි කම්ෆර්ටබල් එකක්. ඉතින් මේ මම නැවත කියන්නේ මට පොඩි කැස්සක් ආවේ ඒකයි. මේ හරි කම්ෆර්ටබල් එකක්. මේ 60ත් ප්‍රියයි. මේකේ ෆොන්ට් එක නම් මනන් ටික. මේ ඉතින් මේවා පාවිච්චි කරන්න කිසිම ගැටලුවක් නැහැ. ඕගොල්ලොන්ට ක්‍රියේටිවිටි එක තියෙනවා නම් ඕගොල්ලෝ නිර්මාණශීලීත්වය තියෙනවා ගොඩක් දේවල් මේකෙන් කරන්න පුළුවන්. ඉතින් මොන හරි තියෙනවා නම් මේ කමෙන්ට් කරන්න. මේ ඕගොල්ලෝ ඇත්තටම සාර්ථක වෙනවට කැමති නිසා තමයි මෙහෙම වීඩියෝස් කරන්නේ. බොරුවට කමෙන්ට් දාලා මේ විකාර කරන්නේ නැතුව අවශ්‍ය දේ විතරක් අහන්න. ඕගොල්ලන්ට අවසාන වශයෙන් මරු පුංචි කතාවක් තියෙනවා තප්පර දෙක තුනක මේගොල්ලෝගේ ජීවිතේට ගොඩක් වැදගත් වෙයි. හරිද? ඔන්න එකෝමත් එක රටක හිටියලු මේ කපුටෙකුයි කවුලෙකුයි. හරිද? මම මේක ඉන්ටර්නෙට් එකෙන් ඇහුව එකක්. මේ කපුටෙකුයි කවුලෙකුයි හිටියලු. ඉතින් කපුටයි කවුලයි පොඩි වාදයකට පැටලුණාලු. කවුද ලස්සනටම මේ සින්දු කියන්නේ කාටද ලස්සනම කටහඬ තියෙන්නේ කියලා. කපුට කිව්වලු මට, කවුල කිව්වලු මට කියලා. හරිද? ඉතින් මේ දෙන්නට මේක මැනගන්න විදියක් නැති නිසා එතනින් ගියපු මේ මඩේ පෙරලෙන ඌරෙක් ගියාලු. ඒ ඌරට කිව්වලු මේ මිස්ටර් ඌරා අපි දෙන්නගෙන් කටහඬ ලස්සන කාටද වැඩියෙන්ම සින්දු කියන්න පුළුවන් කියලා ඔයා පොඩ්ඩක් බලලා කියන්නකො කියලා ඔන්න කාක්ක පටන් ගත්තලු. කෑස් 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 කියලා ලන්නෝනේ කාක්කගේ ජරාහඬ. ඊට පස්සේ කවුලගේ මිහිරි නදින් කවුල සින්දුවක් කිව්වලු. ඉතින් පොඩ්ඩක් කල්පනා කරලා බලලා ඌරා හරිද කිව්වලු මේ කපුට තමයි ලස්සනටම සින්දුව කිව්වේ කියලා. ඉතින් ඒක අහපු කවුලා මහායෙන් අඬන්න පටන් ගත්තලු.
අnder පටන් ගත්තාම කපුට කිව්වලු මේ කොවුලා ජය පරාජය සම මේව කරගන්න ඕන ඒක නිසා අඬන්න එපා කියලා. ඉතින් මේ කොවුලා කිව්වලු ජය පරාජය සමව පිළිගන්න ඕන එක මම දන්නවා. මට ඒකට දුකක් නෑ පෙරදුනාට. එහෙනම් මට දුක තියෙන්නේ මාව විනිශ්චය කරේ ඌරෙක් නිසා කියලා. ඒක නිසා ඔයාලගේ ජීවිතේ ඌරොන්ට විනිශ්චය කරන්න දෙන්න එපා. හරි ඌරෝ වගේ මිනිස්සුන්ට මේ කොහෙවත් නැති මේ මිනිස්සුන්ට ඔයාලගේ ජීවිතේ විනිශ්චය කරන්න දෙන්න එපා. ඔයාලා වෙන්න. ඔයාලා වෙන්න. හරිද? තමන් වෙලා තමන් යුනික් විදියට අනුන්ව කොපි කරන්න නැතුව මේව කරන්න. ඒ වගේම ඔයා ඌරෙක් වෙන්න යන්නත් එපා. හරිද? ඔයාගේ ලෙවල් එකෙන් වෙන මිනිස්සුන්ව ජජ් කරන්න යන්නත් එපා. ඒ වගේ මිනිස්සු තමයි අර කමෙන්ට් එහෙම දාන්නේ ගොන් කමෙන්ට් අර නිකන් හැමතැනම මොනවා හරි ලියන මිනිස්සු ඉන්නේ. හරිද? අර මියා කලීෆගේ ෆොටෝ එකක් දාලා දැම්මොත් එහෙම ටෙලිෆෝන් නම්බරේ දාන තරම් මෝඩ මේ මිනිස්සු ඉන්නවා මේ ලෝකේ. හරිද? මේ රටෙත් ඉන්නවා. මම දැකලත් තියෙනවා. මේ ඉතින් ඒ වගේ මේ කෝල් මී නංගි කියලා දානවා. හරිද? මේ ඒ තරම් ගොන්. ඉතින් පිටරට නිලියක් එකක් දැම්මත් කෝල් මී නංගි මොකක් හරි මගුලකට කෝල් මී නංගි කියලා දාන්නේ. කෝල් දාන්නේ COL. හරිද? මේ ඉතින් මම ඒවට ඇද කරනවනේ මිනිස්සු නහම ඒවට ඇද කරන්න හොඳ නැහැ. නමුත් එහෙම ඒ වගේ ගති පෙන්වන්න එපා මේ වගේවට ඇවිල්ලා. මොකද මේ මගේ යුතුයකමක් නෙමෙයි මේ කරන්නේ මේ නොමිලේ තමයි මේ දේ දෙන්නේ. මට ෂෝක් එකට කෝස් එකකට දාලා මේක හදන්න තියෙන ෂෝක් එකට Google site වලින් drop shipping කරමු කියලා. හරිද? ඒව කරන්න අවශ්‍යතාවයක් නෑ. ඉස්සරහට මම තව එක මෙතඩ්ස් තියෙනවා. ඇප්ලිකේෂන් එකක් අපිටම හදලා කෝඩින් කෝඩ්ස් නැතුව කරන්න පුළුවන් විදිහ. ඕවා මම ඔක්කොම ඒ කියන්නේ drop shipping කරන්නම් පුළුවන් විදිහ එක දේවල් sell කරන්න පුළුවන් විදිහ මම ඔක්කොම කියලා දෙන්නම්. මම ගැටලුවක් නැහැ. හරිද? මේ මට කවුරුත් උගන්නලා නෙමෙයි. මේ තනියම ඉගෙන ගත්තා අතපත ගාලා. හරිද? ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට මොන හරි තියෙනවා කියන්න කමෙන්ට් කරන්න. මං අරක වහලා තියෙන්නේ තාවකාලිකව Telegram group එකේ. ඒක ඉස්සරහට මං ඕපන් කරොත් ඕකේ. ඒ වගේම ටච් එකේ ඉන්න ඉස්සරහට එනවා අවසාන කෝස් එක. අපි කෝස් එකක් විතර කරන අවසාන කෝස් එක. ඊට පස්සේ කෝසස් කරන්නේ නැහැ. මොකද්ද? ඇෆිලියේට් මාකටිං ගැන. ඒක පට්ට කෝස් එකක්. ඒක ගොඩක් කල් අරගන්නේ ඒකට හොඳට හරියටම කරන්න ඕන නිසා. මොකද ඒක ගෲප්ස් වලට 10 වගේ ගෲප්ස් වලට කඩලා තමයි මේ ඒක උගන්වන්නේ. ඒක මම තද්දම ෆෝකස් එකේ මම ඒ 65 දෙනාටනේ අපි දෙන්නේ. අපි 65යි දෙන්නේ. ඒ 65 දෙනාම සක්සස් කරන්න තමයි මම බලන්නේ. හරිද? සක්සස් කරන්න බලන්නේ. ඒ වගේම තමයි මේ එක දෙනකොට මේ කියන්නේ ඔයාලට මේ වීඩියෝ එක ඒ කෝස් එක දෙනකොට චමිත්ත මම උපදෙස් ටිකක් දීලා තියෙන්නේ මේක ගන්න සුදුසුද කියලා ප්‍රශ්න දෙක තුනක් අහන්න. නැත්නම් මේ ඊමේල් ඇඩ්‍රස් එකක් හදාගන්න බැරි මිනිස්සු ඉන්නවා. දැන් අපි එකපාරක් මොකක් හරි දෙයකට Telegram group එකට join වෙන්න ගිහුවාම එක වයසක මිනිහෙක් තැපල් කන්තෝරුවට යන්න ඕනද Telegram ගහන්න කියලා මේ අහුවා. ඉතින් එහෙම අවබෝධයක් නැති මිනිස්සු ටිකක් අමාරුයි. හරිද? එහෙම අයව මේ අපිට සල්ලි නෙමෙයි වැදගත් වෙන්නේ. අපිට වැදගත් වෙන්නේ මේ හොඳ කොට්ටාසයක් හදාගන්න. සල්ලි වැදගත්. නැත්තේ නෑ. නැත්තම් නිකන් දෙනවනේ. හරිද? මේ සල්ලි මහා විශාලයටම ප්‍රමුඛතාවය කරගෙන දඟලන්නේ. එහෙනම් මම මේක ඉස්සරහට ගෙනියනවා. මම ওই 65 දෙනාගෙන් සම්පූර්ණයෙන්ම ඉවරයි. මේ විදියට තමයි මේව කරන්නේ. ඉතින් මේ ඒකට රෙඩි වෙන්න ඕන කල් තියා කිව්වා. ඊට පස්සේ මං හිතන්නේ චමිත් කරන්නම් කියලා කිව්වා. මේ drop shipping මේ eBay drop shipping ගැන ගොඩාක් අයට ප්‍රශ්න එක ඒවා තියෙනවා. අනම්මනම් චමිත් කියලා කියන්නේ eBay drop shipping ගැන expert කෙනෙක්. හරිද? පට් expert කෙනෙක් විශාල ගාණක් හම්බ කරනවා. හරිද? අති සුවිශාල ගාණක් හම්බ කරනවා. එයා එක මොකක් හරි කෝස් එකක් හදලා ක්‍රියේට් කරා. මම ඒක කියන්න ඒකට මගේ සම්බන්ධයක් නැහැ. මම ඒකට ඔයගොල්ලෝට කියන්නම් කොයි කාලෙත් තියෙන්නේ කියලා. රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉහෙලින්ම රෙකමන්ඩ් කරන්න පුළුවන් මිනිස්සෙක්. මේ මිනිසා ඒ සම්බන්ධයෙන් ඔය Payoneer ඊට පස්සේ eBay, PayPal ඔය සබ්ජෙක්ට් තුන සම්බන්ධව ලෝකේ හොදන් වතුර බීපු જાතියේ මිනිස්සු කෙනෙක්. එහෙම කට්ටේක් නෙමෙයි, හොර වැඩ කරන්න නෙමෙයි. හරියට වැඩේ කරන්න හරියටම දන්නවා. ඉතින් ඒක නිසා ඒ වගේ අය එකක් එනවා ඉස්සරහට. මේක කවදේද කියලා මම දන්නේ නැහැ. ඉතින් එයාට මුත් කියන්න බෑනේ. මම එහෙම දාන්න මල්ලියා නම් මනම් කියලා. මම මගේ වීඩියෝ එකකින් කියන්නම් මෙන්න මෙහෙම එකක් තියෙනවා කියලා. තියෙන වෙලාවට ඒකත් මේ රෙකෝඩඩ් එකක් තමයි දෙන්න හදන්නේ. ඒකත් මම හිතන්නේ බොහොම සීමිත ගානකට තමයි විකුණන්නේ. මම හිතන්නේ 100ක් හරි 80ක් හරි ඔන්න වගේ ගානකට මම දන්නේ හරියටම. මේ ඉතින් ඔහොම තමයි කතාව. මොන හරි දෙනවා ප්‍රශ්නයක් තියෙනොත් කමෙන්ට් කරන්න. අර කතාව මතක තියාගන්න ඌරගේ කතාව. හරිද? ඌරොන්ට ජජ් කරන්න දෙන්න එපා. ඔයගොල්ලොන්ගේ මේ එක ඌරොන්ට ජජ් කරන්න පුළුවන් වෙන જાති චරිතයක් වෙන්නත් එපා. ඌරෙක් වෙන්න හදන්නත් එපා.
එහෙනම් thank you very much. මගේ නම ධමීෂ කරුණාරත්න.